පුවත් අරන්ගෙන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ගාල්ලට ආසන්න ඉන්දියන් සාගරයේ ප්‍රබල භූකම්පනයක්. මීට සුළු මොහොතකට පමණ පෙර ගාල්ලට කිලෝමීටර් 766ක් දුරින් වූ දකුණු ඉන්දිය සාගරයේ මැග්නිටියුඩ් 5.2ක ප්‍රබල භූචලනයක් සිදු වී තිබේ. ඒ තුළින් ශ්‍රී ලංකාවට අවදානමක් නොමැති බවයි ප්‍රදීප් කොඩිප්පිලි මහතා සඳහන් කරන්නේ. මේ හේතුවෙන් මෙතෙක් කිසිදු සුනාමි අනතුරු ඇඟවීමක් නිකුත් වී නොමැත. එම නිසා ලක්වාසීන් අනිසිබියක් ඇතිකර නොගන්නා ලෙස අප කරුණාවෙන් ඉල්ලා සිටිමු. මෙන්න එම පුවත නැවතත්. ගාල්ලට ආසන්න ඉන්දියන් සාගරයේ ප්‍රබල භූකම්පනයක්. මීට සුළු මොහොතකට පමණ පෙර ගාල්ලට කිලෝමීටර් 766ක් දුරින් වූ දකුණු ඉන්දිය සාගරයේ මැග්නිටියුඩ් 5.2ක ප්‍රබල භූචලනයක් සිදු වී තිබේ. ඒ තුළින් ශ්‍රී ලංකාවට අවදානමක් නොමැති බවයි ප්‍රදීප් කොඩිප්පිලි මහතා සඳහන් කරන්නේ. මේ හේතුවෙන් මෙතෙක් කිසිදු සුනාමි අනතුරු ඇඟවීමක් නිකුත් වී නොමැත. එම නිසා ලක්වාසීන් අනිසිබියක් ඇතිකර නොගන්නා ලෙස අප කරුණාවෙන් ඉල්ලා සිටිමු.